තන්නෝ කාල භෛරවා ප්‍රචෝදයාත්. වැඩක්. ඒ දරුවගේ මහත්තයා වෙනදා වගේ ඒ දරුවට කතා කරන්නේ නෑ. කටුබන්ධනය තමයි අපි සිදු කරන්නේ. පිරිමියාගේ මොළයට හදවතට අපි කටුබන්ධනයක් කරන්නේ මෙහෙමයි. ලොවක් මවිත කළ විස්මිත ගුරුකම් වල ඇස් පනා පිට පෙන්වන සාලියවතී ගුරු මෑණියෝ. සියලුම ස්ත්‍රී පුරුෂ වසී ගුරුකම් විදෙස්ගත දරුවන්ගේ සියලුම ප්‍රශ්නවලට ඉක්මන් විසඳුම්. ඔබගේ ගැටලුවට නිසැක විසඳුමක් ලබා ගැනීමට දැන්ම අමතන්න. ඉමෝ වයිබර් WhatsApp සඳහා 077 33 66 974. තෙරුවන් සරණයි පුතේ. මම සාලියවතී ගුරු මෑණියෝ. නීච කුල රොඩී වසී ගුරුකම් තමයි පුතේ මම කරන්නේ. ඕනම යන්ත්‍ර මන්ත්‍ර ගුරුකමක් මම කරනවා. විල්ලු මාර්ගයෙන් තමයි පුතේ මම මේ වැඩ කටයුතු කරන්නේ. ඔය දරුවන්ගේ පෙම්වතා හෝ පෙම්වතිය නැත්නම් සැමියා හෝ බිරිඳ ඔබව හැර ගොස් තියෙනවා නම් මට කතා කරලා කියන්න. මම ඔහුව බල්ලෙක් බැල්ලියක් ගානට ඔය දරුවන්ගේ දෙපා මුලටම ගෙන්නලා දෙනවා. ඒ වගේම පුතේ පිට රටවල් වල ඉන්න අපේ දරුවෝ නොයෙකුත් කරදර වලට පත් වෙලා ඉන්නවා. වැඩ කරන ගෙවල් වල කරදර, එහෙමත් නැත්නම් ලංකාවේ මහත්තයාගේ නෝනගේ ප්‍රශ්න. ඉතින් ඔය දරුවන්ගේ ඕනම ප්‍රශ්නයක් කරදරයක් තියෙනවා නම් මේ සාලියවතී ගුරු මෑණියන්ට කියන්න. ඔබේ දරුවන්ගේ ගැටලු, එතකොට රැකී රක්ෂාවල ගැටලු, තව කරන කියන දේවල් හරියන්නේ නෑ, ඔබේ පවුලේ දියුණුවේ ගැටලු, ඒ හැම දෙයකටම අවශ්‍ය යන්ත්‍ර මන්ත්‍ර කටයුතු මම කරලා දෙනවා පුතේ. ඕනම වෙලාවක ඔබටත් මේ වගේ ප්‍රශ්න කරදර තියෙනවා නම් මට කතා කරලා කියන්න. ඕනම ප්‍රශ්නයකට මම ඔය දරුවන්ට පිහිට වෙනවා පුතේ. මේ තියෙන්නේ පුතේ හැරගිය කෙනෙක් Tamanට වශී කරගන්න හොඳම විදිය. මෙන්න මේ විදිහට පිරිමි කෙනාගේ හා ගෑනු කෙනාගේ රූපය ජීවන් කරගෙන හැරගිය පුද්ගලයාගේ රූපයට කටු බන්ධනය කළ යුතුයි. එතකොට ඒ කෙනාට ඉන්න තැනක යහතින් ඉන්න බෑ. හොයාගෙන එන්න තමයි හිත. දවස් 3ක් යනකොට මේ ගුරුකම කිරි ගහට ඇන්න වගේ හරියනවා පුතේ. මේ කරන්නේ පුතේ සයිප්‍රස් වල ඉන්න දරුවෙක්ගේ වසී ගුරුකම් වැඩක්. ඒ දරුවගේ මහත්තයා වෙනදා වගේ ඒ දරුවට කතා කරන්නේ නෑ. හොයලා බලන්නෙත් නෑ. ඒ පිරිමි කෙනාගේ රූපයට කටුබන්ධනය තමයි අපි සිදු කරන්නේ. පිරිමියාගේ මොළයට හදවතට අපි කටුබන්ධනයක් කරන්නේ මෙහෙමයි. ගෑනු රූපයට කටුබන්ධනය කරන්නේ මෙහෙමයි. මේ කටුබන්ධනයෙන් පස්සේ මැරෙන තුරාවට මේ දෙන්න කවදාවත් වෙන්වීමක් නම් සිදු වෙන්නේ නෑ දරුවෝ. ඔබගේ දැවෙන ගැටලු හරිහැටි දන්වා නිසි ප්‍රතිඵල ලබා ගන්න. සියලුම ස්ත්‍රී පුරුෂ වසී ගුරුකම්, අනියම් සබඳතා නවතා දීම, සුරාව සූදුව නවතා දීම, භූමි දෝෂ ඉවත් කිරීම, ව්‍යාපාර දියුණුව සහ නඩු හබ ජය ගැනීමට විදේශගත වූවන්ගේ ගැටලු වලට ඉක්මන් සහනය, දරුඵල නොමැති අයට සෙත් ශාන්තිය මගින් ඒ ඉටු කර දීම, හැරගිය අය ගෙන්වා දීම, සියලුම ගුරුකම් කටයුතු සඳහා දැන්ම අමතන්න. ඉමෝ වයිබර් WhatsApp සඳහා 077 33 66 974. සාලියවතී ගුරු මෑණියෝ..